Hello everyone, welcome back to the Spoken English Sri Lanka YouTube channel. අද ඔයගලන්ට අලුත් විදියක පාඩමක් අරගෙන ආවා. ඔයගලන්ට කතනයේදී අත්‍යවශ්‍ය වෙන කතනේ ලස්සන කරගන්න අත්‍යවශ්‍ය වෙන වාක්‍ය රටා 10ක් අරගෙන ආවා. පළවෙනි වාක්‍යය I don't mind them. I don't mind them. බලන්න දරුවනේ මෙතන them කියන එක අපි පාවිච්චි කරනවා they කියන්නේ ඔවුන්, them කියන්නේ ඔවුන්ට, ඔවුන්ව, they කියන්නේ ඔවුන්ගේ. දැන් මෙතන මේ they කියන එක අපි පාවිච්චි කරනවා ඔවුන් කියන්නත් යම් දෙයක් කියන්න. දැන් හිතන්න මොනවා හරි දේවල් සෙට් එකකට අපි කියනවා they කියලා. පොත් ටිකකට, වාහන ටිකකට අපි ඒතකොට they කියන එක පාවිච්චි කරනවා. දැන් එතකොට මෙතන බලන්න I don't mind them කිව්වහම මම ඔවුන් ගැන හිතන්නේ නැහැ. ඔයා පාඩම් කර ඉඳෙද්දි පිරිසක් ඇවිල්ලා ඔයා ඉන්න තැන බාධා කරනවා. නැත්තම් ඔවුන් මොනවා හරි වෙන වැඩක් කරනවා. එතකොට අපි කියනවා I don't mind them. මම ඔවුන් ගැන එච්චර හිතන්නේ නැහැ. මම ඔවුන් ගණන් ගන්නේ නැහැ එතන. මට මගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. I don't mind them. එතකොට තව අපිට මේක කියන්න පුළුවන් I don't mind them කියලා පණ නැති දෙයකටත්. එතකොට I don't mind them කියුවාම මම ඒව ගැන හිතන්නේ නැහැ. ඔයා පාඩම් කරන මේස උඩ මොනවා හරි තියෙනවා ටොපි කොළ නැත්නම් ටොපි බිස්කට් මොනවා හරි තියෙනවා. එතකොට අපි කියනවා I don't mind them. මම ඒව ගැන එච්චර හිතන්නේ නැහැ. මට මගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. එතකොට I don't mind them කියුවාම මම ඒව ගැන හිතන්නේ නැහැ කියන්නත් පුළුවන්. මම ඔවුන් ගැන හිතන්නේ නැහැ කියන්නත් පුළුවන්. මම ඔවුන්ව ගණන් ගන්නේ නැහැ. මට ඒක ප්‍රශ්නයක් නැහැ. මේ දෙවෙනි වාක්‍යය I watched that movie again. It never gets old. I watched that movie again. It never gets old. බලන්න I watched. watch කියන්නේ බලනවා, නරඹනවා. watched කියන past tense එක use වුනහම බැලුවා, නරඹුවා. දැන් මෙතන තියෙන්නේ past tense එක මම නරඹුවා, මම බැලුවා. that movie again. that කියන්නේ ඒ කියන අර්ථය. අපි ඒ කියන්නේ ඒක කියන්නේ. එතකොට ඒ movie කියන්නේ චිත්‍රපටය. That movie කියන්නේ ඒ චිත්‍රපටය. Again කියන්නේ නැවත. I watched that movie again. මම නැවත නරඹුවා ඒ චිත්‍රපටය. It never gets old. It කියන්නේ ඒක. Never කියන්නේ කවමදාවත් කියන අර්ථය. Gets old. Get කියන්නේ ලබනවා, වෙනවා කියන අර්ථය. Gets කියන්නේ it කියන එක ඒක වචනයක් ඉඳලා මෙතන present simple එකකින් තියෙන හින්දා it never gets කියන්නේ එය කවදාවත් පත් වෙන්නේ නැහැ. old කියන්නේ වයසක, වයෝවෘද්ධ. එතකොට it never gets old කියන්නේ ඒක කවදාවත් වයසට යන්නේ නැහැ. චිත්‍රපටයේ කවදාවත් පරණ වෙන්නේ නැහැ. හැමදාම මේ චිත්‍රපටයේ කොච්චර බැලුවත් අපි කියන්නේ එපා වෙන්නේ නැති චිත්‍රපටයක් තියෙනවා කියලා. එතකොට ඒ වගේ අවස්ථාවක අපි කියනවා it never gets old. ඒක කවදාවත් පරණ වෙන්නේ නැහැ. ඒක කවදාවත් වයසට යන්නේ නැහැ. එතකොට කියන්න පුළුවන් I watched that movie again. It never gets old. මම මේ චිත්‍රපටය නැවත නරඹුවා. ඒක කවදාවත් පරණ වෙන්නේ නැහැ. තුන්වෙනි වාක්‍යය Do you have a preferred season or time of year? Do you have a preferred season or time of year? මොකද මෙතන අහන්නේ Do you have කියන්නේ ඔයාට තියෙනවද? You කියන්නේ ඔයා, have කියන්නේ තියෙනවා. Do you have කියන්නේ ප්‍රශ්නාර්ථයක්. ඔයාට තියෙනවද? Preferred කියන්නේ ඔයා වඩා කැමති. යම් දෙයකින් ඔයා තෝරගන්න දෙයට අපි කියනවා prefer කියලා. එතකොට preferred කියන්නේ තෝරාගත් නැත්නම් කැමති කියන වඩා කැමති කියන අර්ථය. එතකොට a preferred season එක කියනවා ඍතුවට. a preferred season කියන්නේ ඔයා වඩා කැමති ඍතුවක්. O කියන්නේ හෝ කියන අර්ථය. මේක නැතුව මේක කියලා. එතකොට O time කියනවා වෙලාව, කාලය. of කියන්නේ ඒකේ, year කියන්නේ අවුරුද්ද, time of year කියන්නේ අවුරුද්දේ යම් කාලයක්. එතකොට මෙතන අහන්නේ do you have ඔයාට තියෙනවද a preferred වඩා කැමති season ඍතුවක් හෝ වේලාවක් time of year අවුරුද්දේ තෝරාගත් වේලාවක් හෝ ඍතුවක් ඔයාට තියෙනවද? Do you have a preferred season or time of year? ඔයා වසරේ කැමති ඍතුවක් හෝ කාලයක් තියෙනවද? අපේ හතරවෙනි වාක්‍යය That news left us speechless. That news left us speechless. That කියන්නේ ඒක, ඒ කියන අර්ථය. That news කියනවා ආරංචියට, news කියනවා ප්‍රවෘත්තියට. That news කියන්නේ ඒ ප්‍රවෘත්තිය. Left us speechless. Left කියන්නේ මෙතන තියෙන්නේ leave කියන එකේ past tense එක. leave කියන්නේ පිටත් වෙනවා, යමක් තබා යනවා, අත්හැර යනවා. left කියන්නේ අත්හැර ගියා, තබා ගියා, පිටත් වුණා. us කියන්නේ we කියන්නේ අපි, us කියන්නේ අපිව. speech කියන්නේ කතාව, කථනය. less කියන්නේ අඩු නැත්නම් නැති කියන අර්ථය.
speechless කියන්නේ කතාව නැති. කථනය නැති. එතකොට speechless කියන්නේ ගොළු වුණා නැත්තම් කතා කරගන්න බැරි වුණා. එතකොට මේ ප්‍රවෘත්තිය අපිව ගොළු කරා. අපිට කතා කරගන්න බැරි කළා. මොකක් හරි ඔයා ආරංචියක් අහනවා. ඒකෙන් ඔයාලට කතා කරගන්න බැරි වෙනවා. වචනයක්වත් කතා කරගන්න බැරි වෙනවා. එතකොට අපි කියනවා that news left us speechless. ප්‍රවෘත්තිය අපිට කතා කරගන්න බැරි කරා. මේ ආරංචිය අපිව ගොළු කළා. පස්වෙනි වාක්‍යය I haven't been able to tell him yet. I haven't been able to tell him yet. I haven't කියන්නේ මෙතන තියෙන්නේ present perfect tense එකක්. I haven't been. be කියන්නේ වෙනවා, was කියන්නේ වුණා, been කියන්නේ වෙලා තියෙනවා. එතකොට I haven't been කියන්නේ මට වෙලා තියෙනවා. I haven't been කිව්වහම මට සිදු වෙලා නැහැ. haven't කියන්නේ have not කියන එකේ contraction form එක. haven't කියන්නේ වෙලා නැහැ. එතකොට been කියන්නේ වෙලා කියන අර්ථය, haven't කියන්නේ සිදු වෙලා නැහැ. එතකොට I haven't been කියන්නේ මට වෙලා නැහැ. able කියන්නේ හැකි කියන අර්ථය, ඔයාලට පුළුවන් කියන අර්ථය. I haven't been able කියන්නේ මට පුළුවන් වෙලා නැහැ. to tell him. to කියන්නේ කරන්නට, tell him yet. tell කියන්නේ කියනවා, ප්‍රකාශ කරනවා. him කියන්නේ ඔහු, him කියන්නේ ඔහුව, ඔහුට. his කියන්නේ ඔහුගේ. tell him ඔහුට කියන්න. to tell him ඔහුට කියන්නට. yet කියන්නේ තවම, දැනට. එතකොට I haven't been able to tell him yet. මට තවම හැකි වුණේ නැහැ ඔහුට කියන්න. I haven't been able to tell him yet. මට තවම හැකි වුණේ නැහැ ඔහුට කියන්න. මේ 6 වෙනි වාක්‍යය I guess you are right. I guess you are right. I guess කියන්නේ අපි අනුමාන කරනවා. අපි සැක කරනවා යම් දෙයක් මෙහෙම වෙන්න පුළුවන්. එතකොට I guess කියන්නේ I කියන්නේ මම, guess කියන්නේ අනුමාන කරනවා, සැක කරනවා. You are right. you කියන්නේ ඔබ, ඔයා. you are කියන්නේ මෙතන තියෙන contraction එක. you are කියන එකේ you are right. right කියන්නේ නිවැරදි. දකුණ කියන අර්ථයටත් අපි මේ spellings වලින්ම right කියනවා. දකුණු පස, දකුණ කියන්නේ. දැන් මෙතන තියෙන්නේ හරි කියන්නේ, නිවැරදි කියන්නේ. එතකොට I guess මම අනුමාන කරනවා you are right. ඔයා නිවැරදි කියලා. මම හිතන්නේ ඔයා හරි. අපි කියන්නේ I guess you are right. මම අනුමාන කරනවා ඔයා හරි කියලා. I guess you are right. අපේ 7 වෙනි වාක්‍යය would you like some help with that task? would you like some help with that task? would you like? බලන්න දරුවනේ, අපිට කියන්න පුළුවන් would you like නැතුව do you like කියලා. ඔයා කැමතිද කියලා. නමුත් would you like කිව්වහම ඔයා කැමති වෙනවද කියන අර්ථය තියෙනවා. එතකොට ඒක ගොඩක් polite නැත්නම් ගොඩක් ආචාරශීලී. එතකොට would you like ඔයා කැමති වෙනවද? ඔයා කැමතිද? would you like some task? some කියන්නේ සමහර, යම් කියන අර්ථය, පොඩ්ඩක් කියන අර්ථය. some help කියන්නේ උදව්ව. some help කියන්නේ පොඩි උදව්වක්, යම් උදව්වක්. with කියන්නේ සමග. that කියන්නේ ඒ. task කියන්නේ කාර්යය, මොකක් හරි කරන කාර්යයකට. එතකොට would you like some help with that task කියන්නේ ඔයා කැමති වෙනවද? ඔයා කැමතිද පොඩි උදව්වකට, යම් උදව්වකට? ඒ වැඩේට ඔබ ඒ කාර්ය සඳහා යම් උදව්වක් කැමතිද? කැමතිද මම පොඩි උදව්වක් කරනකොට ඔය වැඩේට? would you like some help with that task? අපේ 8 වෙනි වාක්‍යය I completely agree with your point of view. I completely agree with your point of view. complete කියන්නේ සම්පූර්ණයෙන්, completely කියන්නේ සම්පූර්ණයෙන්ම. agree කියන්නේ එකඟ වෙනවා. මේක agree නෙමෙයි. agree කියන්නේ ඔයගොල්ලෝ දන්නවා agriculture කියන්නේ කෘෂි කර්මයට එන්නේ. එතකොට මෙතන තියෙන්නේ agree අයන්න. agree නෙමෙයි agree. ඔයා එකඟ වෙනවද? I completely agree කියන්නේ එකඟ වෙනවා. I completely agree කියන්නේ මම සම්පූර්ණයෙන්ම එකඟ වෙනවා. with කියන්නේ සමග. your point of view. your කියන්නේ you කියන්නේ ඔබ, your කියන්නේ ඔයාගේ, ඔබගේ. point of view. point කියන්නේ නියම ස්ථානයට, යම් එක තැනකට point එක අපි කියන්නේ point එක කියලා. මේ ලක්ෂයට, ලකුණට මෙම යම් of view. of කියන්නේ ඒකේ කියන අර්ථය. view කියන්නේ දර්ශනය, දැකීම, දැක්ම කියන අර්ථය. එතකොට point of view කියන්නේ අපි point of view කියන වගේ දර්ශන කෝණයට, ඔයා යමක් දකින විදියට අපි කියනවා point of view. point of view ඔයාගේ point of view එක. ඔයා මේක ගැන, ප්‍රශ්නය ගැන දකින විදිය. I completely agree. මම සම්පූර්ණයෙන්ම එකඟයි with මේක සමග your point of view. ඔයාගේ මේ ප්‍රශ්නය ගැන දකින විදියට, ඔයාගේ දෘෂ්ටි කෝණයට මම සම්පූර්ණයෙන්ම එකඟයි.
I completely agree with your point of view. මම ඔයාගේ දෘෂ්ටිකෝණයත් එක්ක සම්පූර්ණයෙන්ම එකඟයි. අපේ 9 වෙනි වාක්‍යය What's your take on the current situation? What's your take on the current situation? What කියන්නේ what කියලා apostrophe එකක් දාලා s තියෙන්නේ what is කියන එක contraction form එක. What is කුමක්ද? you කියන්නේ ඔබ, your කියන්නේ ඔයාගේ. take කියන්නේ ගන්නවා. take කියනවා අපි ඔයා මේකෙන් ගන්නෙ මොකද්ද? What's your take? ඔයා මේකෙන් ගන්නෙ මොකද්ද? ඔයාගේ අදහස මොකද්ද? What's your take? එතකොට මේ අවස්ථාවෙන් ඔයා ගන්නෙ මොකද්ද? මේ කතාවෙන් ඔයා ගන්නෙ මොකද්ද? ඒක තමයි මෙතන තියෙන්නේ. take කියන්නේ ගන්නවා. What's your take? ඔයා මේකෙන් ගන්නෙ මොකද්ද? ඔයාගේ අදහස මොකද්ද? On the current situation. On කියන්නේ යමක් මත, යමක් ගැන. The current situation. current කියන්නේ වත්මන් ධාරාවට, විදුලි ධාරාවකටත් අපි current කියනවා. මෙතන තියෙන්නේ වත්මන් කියන අර්ථය ගන්න. current situation. situation කියන්නේ තත්ත්වය. එතකොට මේ current situation කියන්නේ වත්මන් වාතාවරණය ගැන, වත්මන් තත්ත්වය ගැන. What's your take? ඔයාගේ අදහස කුමක්ද? What's your take on the current situation? What's your take on the current situation? වත්මන් තත්ත්වය ගැන ඔයාගේ අදහස මොකක්ද? අපේ 10 වෙනි වාක්‍යය I'm sorry I couldn't make it to your party. I'm sorry I couldn't make it to your party. I'm sorry. අපි කියනවා I am sorry කියන්නේ I කියන්නේ මම, I am කියන්නේ මම වෙමි, මම වෙනවා කියන අර්ථය. Sorry කියන්නේ කනගාටු. Sorry. කනගාටු වෙනවා. I am sorry කියන්නේ මම කනගාටු වෙනවා. I couldn't. I කියන්නේ මම, could කියන්නේ can කියන එකේ past tense එක. can කියන්නේ පුළුවන්, could කියන්නේ පුළුවන් වුණා. couldn't කියන්නේ could not කියන එකේ contraction form එක. could not කියන්නේ හැකි උනේ නැහැ. could කියන්නේ හැකි වුණා, not කියන්නේ හැකි උනේ නැහැ. I couldn't කියන්නේ මට හැකි උනේ නැහැ. මට බැරි වුණා. I couldn't මට නොහැකි වුණා. make කියන්නේ යමක් හදනවා, කෑමක් හදනවට, ඇඳක් හදනවට අපි කියන make. එතකොට මෙතන තියෙන්නේ යමක් හදනවා කියනවා වගේම යමකට යන්න, යමකට සහභාගී වෙන්න අපි පාවිච්චි කරනවා make. එතකොට make it to your party. to කියන්නේ වෙතට, your කියන්නේ ඔයාගේ, you කියන්නේ ඔයා, your කියන්නේ ඔයාගේ, party කියන්නේ සාදය. එතකොට මේකේ සම්පූර්ණ තේරුම I am sorry මට කනගාටුයි I couldn't make it මට එන්න බැරි වුණා to your party ඔයාගේ සාදයට මට එන්න නොහැකි වුණා මට ඒ ගැන කනගාටුයි I'm sorry I couldn't make it to your party මට කනගාටුයි ඔබේ සාදයට එන්න නොහැකි වීම ගැන. අද ඔයගලන්ට වටිනා පාඩමක් අරගෙන ආවා. හොඳයි නම් ලයික් කරගෙන යන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න. Thank you very much children. Goodbye.